මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද? මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. මේක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම හැලෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්? කොහොම මොනවාද මේ ඩෙන්ගු එහෙම තියෙනවද? ආණ්ඩුවෙන් දෙන්නේ එච්චරයි. නේද?. මේ මයික් එක අයින් කරන්න බැරිද මං? නෑ නෑ මේක හිරු එක නේ. ඒක අයින් කරන්න බැරි මොකද මේ හිටියට කමක් නෑ. හොම්බ බිම ඇරෙන ප්‍රශ්න අහන්න නැත්තම්. වී ගැන හාල් ගැන නේද? කොහොමද ඔයගොල්ලන්?.